ඔයා දන්නවද? ලොව මෙතෙක් බිහි වී ඇති විශාලතම හා බලවත්ම විලෝපිකයා ලෙස සැලකෙන්නේ මෙගලඩෝන් මෝරුන්ය. මොවුන් ඉතා බිහිසුණු සත්ව වර්ගයකි. මෙගලඩෝන් මෝරුන් මීට වසර මිලියන 23කට පෙර කාලයේ මුහුදේ ජීවත් විය. මොවුන් වද වී ගොස් දැනට වසර මිලියන ගණනාවක් ගත වී ඇත. මොවුන්ගෙන් සාමාන්‍යයෙන් මීටර් 15 සිට 18 දක්වා දිගය. මේ වර්තමානයේ සිටින සුදු මෝරෙකු මෙන් තුන් ගුණයටත් වඩා වැඩිය. බර ටොන් 80ක් පමණ වේ. මෙගලඩෝ යන්නේ තේරුම වන්නේ විශාල දත්තය. මොවුන්ගේ එක් දතක් අඟල් 7ක් පමණ දිගය. මොවුන්ගේ හකු කෙතරම් විශාලද යත් වැඩිහිටි මිනිසුන් දෙදෙනෙකු එකවර එහි ඇතුළට සිටිය හැකිය. මොවුන්ගේ ප්‍රධාන වශයෙන් ආහාරයට ගත්තේ තල් මසුන්, සීල් මත්ස්‍යයින්, කැස්බෑවන් ආදියයි. මොවුන් මදි වී යාමට හේතු වන්නේ සාගරයේ උෂ්ණත්වය අඩුවීම, ආහාර හිඟය වැනි ආදියයි. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ චැනල් එක ෆලෝ කරලා තියාගන්න.